බබාගේ තාත්තා, මං හිතන්නේ පුතෙක් කියලා. මං බබාගේ අම්මා, මම හිතන්නේ පුතෙක් කියලා. මං බබාගේ ආච්චි, මං කැමති පුතෙක්ට, ඒ වුණාට දුවට හම්බෙන්නේ දුවෙක්. මං බබාගේ ආච්චි, මම නම් හිතන්නේ පුතෙක්. මං බබාගේ ලොකු අම්මා. ඉතින් ඔයා පුතෙක් වුණත් දුවෙක් වුණත් අපි ආසාවෙන් බලන් ඉන්න ඔයා එනකන් ටියුලි අක්කිට වගේම ලොකු අම්මි ඔයාටත් ආදරෙයි. මම හිතනවා ඔයා දුවෙක් කියලා. හායි, මං බබාගේ ලොකු තාත්තා, මේනි බබාගේ අක්කි. සෝ අපි දෙන්න කියන්නේ බබා ගර්ල් කෙනෙක් කියලා. Let's see Tiuli Akki's idea. I will show two toys. This means baby boy, this means baby girl. Oh. මම තමයි බබාගේ ලොකු අම්මා. මම හිතන්නේ එයා ගර්ල් බේබි කෙනෙක් කියලා. මම හිතන්නේ බෝයි කෙනෙක් කියලා. මං බබාගේ කොල්ලෙක්. මං බබාගේ ලොකු අයියා. මං හිතන්නේ කෙල්ලෙක් කියලා. මං බබාගේ එක මාමා, මං හිතන්නේ කෙල්ලෙක් කියලා. බබාගේ පුංචි, මං හිතන්නේ පුතෙක් කියලා. මම බබාගේ ලොකු ආච්චි, මම කියන්නේ පුතෙක් කියලා. මම තමයි බබාගේ පුංචි ආච්චි. මං හිතන්නේ දුවෙක් කියලා, ඒ වුණාට පුතෙක්. මම බබාගේ පුංචි ආච්චි, මම හිතන්නේ පුතෙක් කියලා. මම බබාගේ පොඩි ආච්චි, මම හිතන්නේ පුතෙක්. මං තමයි බබාගේ පුංචි ආච්චි. මං ආස පුතෙක්ට. මං බබාගේ අම්මගේ යාළුවෙක්. මං හිතනවා පුතෙක් කියලා. ඒත් මං දන්නවා කවුද කියලා. මං බබාගේ යාළුවගේ, මං බබාගේ අම්මගේ මං බබාගේ අම්මගේ යාළුවෙක්. මේ මම හිතන්නේ පුතෙක්. මං බබාගේ පුංචි, මං කැමති දුවෙක්. මම පුංචි, මම හිතන්නේ බෝයි කෙනෙක්. මං බබාගේ පුංචි, මං හිතන්නේ පුතෙක් කියලා. මං බබාගේ පුංචි, මම හිතන්නේ බබා බෝයි කෙනෙක් කියලා. මං බබාගේ මාමා, මං හිතන්නේ බෝයි කෙනෙක්. මං බබාගේ අම්මගේ යාළුවෙක්, මං හිතන්නේ දුවෙක් කියලා. බබාගේ පුංචි, මං හිතන්නේ බබෙක්. මං හිතන්නේ ගර්ල් බබෙක්. මං බබාගේ පොඩි නැන්දා, මං හිතන්නේ බෝයි කෙනෙක්. බබාගේ පුංචි ආච්චි, මං කැමති දුවෙක්ට. මම බබාගේ පුංචි, මං කැමති බෝයි කෙනෙක්ට. බබාගේ පුංචි, මං හිතන්නේ මල්ලි බබෙක්. මං බබාගේ පුංචි, මං හිතන්නේ නංගි කෙනෙක්. හරි. හරිද? ಯಾವುದು? 1 2 3 ආයෙ කරන්න.